ආයුබෝවන්, මේ පණිවිඩය 9 වසරේ ඉඳලා 10 වසරට යන්න ඉන්න ආදරණීය දුවලා පුතාලට. ඔයගොල්ලෝ දන්නවා දැනටමත් ICT කියන මේ විෂය කොච්චර ඔබට වැදගත්ද කියලා. ICT නැතුව කවදාවත් ඔයාට ඉස්සරහට යන්න වෙන්නේ නැහැ. 9 වසරට අදාළ ICT ටික සහ පරිගණක සාක්ෂරතාව ලබා ගන්න ඕනි බේසික්ම දේවල් ටික අපි ඔබට නොමිලේම උගන්වන්නට තීරණය කරා. ත්‍රෛමාසික විශේෂ පදනම් පාඨමාලාවක් මගින් ඔබට අවශ්‍ය පරිගණකය සම්බන්ධ මූලික දැනුම දෙන්න අපි ලෑස්ති වෙලා ඉන්නවා. නගර කීපයක ඔක්තෝබර් මාසයේ 27 ඉඳලා අපි මේ පදනම් පාඨමාලාව පටන් ගන්නවා. ICT දැනුම විතරක් නෙවෙයි, අත්‍යවශ්‍ය ප්‍රායෝගික ප්‍රැක්ටිකල් දැනුම, ඊට අමතරව ඔබට ඕනි දෘಢාංග දැනුම වගේ විශේෂ ප්‍රෝග්‍රෑම් වලින් ඔයාට මේ පාඨමාලාව සමන්විත වෙලා තියෙනවා. ඉතින් දරුවනේ, පැල්මඩුල්ල අවට දරුවන්ට ඔක්තෝබර් මාසයේ 27 සඳුදා පැල්මඩුල්ල ඔරකල් ඇකඩමි එකේදී මේ කෝස් එකට ජොයින් වෙන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, කහවත්ත අවට දරුවන්ට සරසවි කහවත්ත, සිප්පින් කහවත්ත කියන ආයතනවලදී ඔක්තෝබර් මාසයේ 28 අඟහරුවාදා මේ කෝස් එකට ජොයින් වෙන්න පුළුවන්. බලංගොඩ දරුවන්ට ඔක්තෝබර් මාසයේ 29 බදාදා බලංගොඩ මයික්‍රෝ උසස් අධ්‍යාපන ආයතනයේදී මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. රත්නපුර දරුවන්ට නොවැම්බර් පළවෙනිදා රත්නපුර නිව් සිග්මා උසස් අධ්‍යාපන ආයතනයේදී මේ කෝස් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. විශේෂම දේ මොකද්ද දන්නවද? විශේෂම දේ තමයි මේ පදනම් පාඨමාලාව සම්පූර්ණයෙන්ම ඔබට නොමිලේ පවත්වන්නේ. ඉතින් මේ පණිවිඩය ආදරණීය දෙමව්පියනි ඔබගේ දරුවන්ව දැනුවත් කරන්න, ආදරණීය දුවේ පුතේ ඔබේ මිතුරන්ව දැනුවත් කරන්න නොමිලේ පැවැත්වෙන නිසා මේ පණිවිඩය ෂෙයා කරන්න අමතක කරන්න එපා. නවීන තාක්ෂණයේ සුපිරිතම ඉගෙනුම් අත්දැකීමත් එක්ක අපි හමු වෙමු නවය ශ්‍රේණියේ සිසුන්ට පවත්වන මේ විශේෂ ත්‍රෛමාසික පරිගණක පදනම් පාඨමාලාවත් එක්ක. Thank you very much මේ පණිවිඩය ඇහුවට. ආයුබෝවන්.